හයි කොහොමද? තව ලොක්ඩවුන් ලොග් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් ලොග් එක රෙකෝඩ් කරොත් එදා රාත්‍රීට කොහොම හරි දානවනේ. මම කොහරි ට්‍රිප් එකක් ගිහින් හිටියත් ඒක ලැප් එකේ තියාගෙන එඩිට් කරගෙන ඉඳලා හම්බෙන ෆ්‍රී වෙලාවල වලට එඩිට් කරලා කොහොම හරි එදා රාත්‍රීට දානවා. මේකෙන්දා මට මේ වගේ ලොක්ඩවුන් වෙච්ච කාලවලදී දාන්න කියලා කලින් රෙකෝඩ් කරගත්ත vlogs මුකුත් නැහැ. ඉතින් ඒකෙන්දා අදත් මට දාන්න වෙන්නේ ගෙදර මොන හරි කරන දෙයක් තියෙන vlog එකක් තමයි. ඒ වුණාට ඉතින් ඕගොල්ලෝ මට පෝස්ට් එකක්වත් දාන්න දෙන්න නැතුව vlog එක කියලා අහන හින්දා ඔන්න එහෙනම් අදත් ගෙනවා තව vlog එකක්. අපි යන් vlog එකට. විනාඩියට මම vlog කියන වචනේ කිව්වා සාමාන්‍ය 45ක් විතරනේ. අපි යමු vlog එකට. vlog එකට. ගෙදර ඉන්න එකේ අපි පොඩ්ඩක් මේක හොදගමු. මේ මාර දූවිල්ලක් තියෙන්නේ. නිකන් නවත්තලා තියලම. මේ හෝස් එක හදලා තියෙන මං හිතන වාහන හොදගමන් Tamanටත් නාන්න පුළුවන් වෙන්නද කොහෙද මේ? මෙහෙ එකක් යනකොට මෙහෙ එකක් යනවා. මේ ස්ටාර්ට් කරනකොට ඇහෙන සද්දයක් තියෙන්නේ. මට ඕක ගැන හැම වෙලේම මතක් වෙන්නේ ජේම්ස් මේකේ Our Man in Japan එකේ අර සිනේ මෙසින් ගාලා අර එක එපිසෝඩ් එකක නිකන් ආයිබෝවන් වෙල්කම් මේ වගේ තේරුමක් කියන මියුසික් එක හදන්න යනවා. අන්න ඒක. සමහර විට ඒක වෙන්නේ නැති මේ යන්නේ. ෂුවර් නෑ නිකන්. හිතන්නේ කිව්වේ. පූසින්න අන්න තන. අපි බලමු එයා බය නොවී යන්න. සෙරප්පු දෙකත් කලවුලා. හායි. අනේ බය වෙන්න එපා දෙයියනේ ඔබ. මොකද්ද බං ගල්ලා තියන්නේ? මත් බයිබුල්ලේ. මේ දැන් මෙයාට මාව පේන්නේ නැහැ මේ. දැන් මෙතන හිට වෙලානේ. දැන් එතකොට මාව දැක්කේ නැහැ වගේ ඉන්නවා. දැන් පේන්නේ නැද්ද මාව? පේන්නෙත් නැහැ. එච්චරටම ගණන් ගන්නෑ. ඉන්නකෝ ආයෙත් තනින් උතෙන් ඉවලා. මම අද vlog එකට දාන දෙයක් හොයන අතරේ මගේ කබඩ් එකේ තිබිලා මට හම්බුණා පරණ පෙට්ටියක්. මේක ඇතුළේ තියෙන අතර මාර මෙමරිස් ටිකක්. හරිද? ඉතින් මේක මගේ ඉස්සර OnePlus ෆෝන් එකක්. මේකෙත් මාර කතා ටිකක් තියෙනවා. මම පස්සේ පොඩ්කාස්ට් එකේ කතා ටික කියන්නම්. ඊට පස්සේ මේ තියෙන මේ ඩ්‍රෝන් එක මේකේ තියෙන මාරම කතා ටිකක්. හරිද? ඉතින් මේක ඒ කාලේ දැන් දන්නා ලංකාවේ ඕනි කඩේක මේ වගේ ඩ්‍රෝන් එකක් ගියාම ගන්න පුළුවන් රුපියල් 3000 5000 විතර. මෙතන චූටි කැමරාවකුත් තියෙනවා 0.3 මෙගාපික්සල්. එනවාට මේක මං ගෙන්නුවේ ලංකාවේ එහෙම ඩ්‍රෝන්ස් එහෙම හැමතැනම ගන්න නැති කාලේ. හරිම අමාරුයි ඒ කාලේ ඩ්‍රෝන් එකක් හොයාගන්න. ඉතින් මම මේක වෙනම ගෙන්නවා. මේක ගෙනාව හින්දා මට මේකට අන්තිමට මේ කියන්නේ මේක සෙන්ට්‍රල් මේල් මේ එක්ස්චේන්ජ් එකෙන් මේක අල්ලගෙන ඊට පස්සේ මට ආරක්ෂක අමාත්‍යාංශ වෙනම ලියුමක් ගන්නවා. මං ලියුම ලිව්වා. මට මතකයි මම මේව ලංකාවේ යාමික් ගැන මේකුත් අදලා තියෙනවා ඩේවට ඉතින්නකෝ කීකියරද වෙනම ලියුමක් ලියලා ඊට පස්සේ ඉම්පෝට් ඇන්ඩ් එක්ස්පෝර්ට් එකෙන් මම මේවා එකක් ඉම්පෝට් කරනවා කියලා වෙනම ලයිසන් එක මාරම කට්ටක් ආවා මේකට මට මතකයි. ඉතින් ඒක ඊට පස්සේ මේ හොරලෝසු මේක මං ඉස්සර ක්ලාස් යනකොටම දාගෙන යනවා. මේක හරි වෙනස්නේ. හරිද? මේක යකඩ මේ මට මතකයි එකපාරක් මම එකම එකපාරක් යාළුවෙක්ගේ වලියකට ගිහලා ඈතරලා හිටියා. ඒක මේක අරගෙන ඔන්නම දාගෙන නිකන් ජන්ඩිය වගේ. මොකක්ද මම ලියලා තියෙන්නේ? Time has stopped. You are traveling in time. මට කොහොමද ඉතින් ඒ වගේ පිස්සුනේ. ඊට පස්සේ තියෙනවා මොකද්ද මේ ටිගෝ සිම් එකක් ඒ කාලේ. ටිගෝ කියලා තිබ්බන්නේ දැන් නෑ නේ ඒවා. මේ තියන්නෙත් මං අවුරුදු 18ට කලින්. ඒ කියන්නේ අවුරුදු 17 විතර 18 විතර ජෙම් බිස්නස් වලට යන්න මගේ යාළුවෝ දෙන්නෙක් එක කරා. ඉතින් මේක තියෙන මේ මං ඒ කාලේ වෙබ්සයිට් එකක් හදලා ඒ කියන්නේ හරි වෙනම නෙක්ස්ට් ලෙවල් කරනවා කියලා කරේ. හරිද? ඉතින් මේකට ගෙන්න ගත්ත එකක්. ඒක වැඩි සාර්ථකුන් නෑ වැඩි. ඒකෙන්ද අපි ජෙම් බිස්නස් කරන මට කොහොමද ඒක හරියන්නේ නෑ ජෙම් කතන්දරේ. මේ නම් තියෙන්නේ මගේ එයා පිස්ටල් එකේ CO2 සිලින්ඩර් එකක්. මේ තියෙන්නේ නිකන් අර රබර් බෑන්ඩ් එකෙන් ඇදලා ටින් ගාලා තියන අතේ බැඳලා තියන හදපු එකක්. මෙහෙම එකක්. මේ මගේ පාස්වර්ඩ් තියෙන පොතක් පරණ. මේ කාලේ පොලිය ගෙලියන්නේ. මේ වයර් කෑල්ල. මේ අරගේ බැටරියක් ෆොටෝ එකක් ඒක නා ටිකක් අලුත් එකක් වගේ.
මේ ෆොටෝ එක මං හංගලා තිබ්බ එකක් අපේ මේ ඇල්බම් වලින්. මොකද මේක මේ ඉස්සර චූටි කාලේ ඉන්දියා ගිය පාරක මං ටොයිලට් වල යන්න බෑ කිව්වා. ඊට පස්සේ ගෙදරින් මාර කට්ටක් කාලා මෙන්න මේක හොයාගෙන මෙන්න මේකක් හොයාගෙන තින්නේ මට. කක්කි දාන්න. ඉතින් මේක මං හංගලා තිබ්බා ඒ කාලේ. මේක දැන් පුස් කාලත් එක්ක. කොළවනවාද? මේ තින්නේ මට අරකට ගන්න දුන්න ලයිසන් අර මේ ටික මේ ආරක්ෂක අමාත්‍යාංශයේ සිකියුරිටි ක්ලියරන්ස් එකක් අරගෙන ඊට පස්සේ වෙනම ඉම්පෝර්ට් ඇන්ඩ් එක්ස්පෝර්ට් කන්ට්‍රෝල් එකෙන් මේවා නිකන් මේක ඉම්පෝර්ට් කරනවා කියලා ඒව අරගෙන ඔහොම අලි කතන්දරයක් වුණා. ඉතින් කොහොම හරි ඕනක තමයි ඉතින් මගේ මොකද මේ කියන්නේ මෙමරි බොක්ස් එක ඕකේ. ඕකේ මං ඉතින් දවල්ට කන්න ගෙන්න ගත්තා මෙහි ලෝකල් පීසරියා එකකින් පීසා එකක්. මෙහි පීසා හට් වගේව නෑ. ඉතින් මොකද මං ඊයරා පීස් එකක් හැදුවා. හරිද? ඒක කණ්ඩ දියා කටේ තියන්නම් බෑ. ඒක අන්තිමට මට මේ පාන් ගාගෙන ඔහොම කන්න උනේ තියෙන දේවල් එක්ක. ඉතින් පීසා එක එපා වෙන්න කලින් පීස් එක ජාතිය මං පීසා ගෙන්න ගත්තා රහ හරියට හදුපු එකක්. ඉතින් අපේ ගෙදර කට්ටිය මෙච්චරයි ගත්තේ. ඉතින් ඉතුරු ටික මට. නයිස්. මගේ බ්ලොග් වල ප්‍රධාන කොටස තමයි කෑම කියන එක. ඒකට හේතුව තමයි මම කැමති මම වෙන කාගේ බ්ලොග් එකක් බලනවා නම් ඒකේ කෑම මොන හරි තියෙනවා නම් කෑම උයනවා තියෙනවා නම් මම මාර කැමති. ඉතින් ඒ මිසක් මම හැමදාම මේ වගේ මෝඩෙක් වගේ කන්නේ නැහැ. මොකද මෙහෙම හැමදාම කන්නේ කිව්වොත්ම තව අවුරුදු 5ක්වත් ඉන්න එකක් නැහැ. හරිද? ඉතින් ඉන්න නැති එක වෙනම කතාවක්. වැඩේ කියන අර heart attack එකක් වගේ ආවොත් නිකන් ඇවිල්ලා පැරලයිස් වුණොත් අන්න ඒකට තමයි බය. හරිද? ඉතින් ඒකකින්ද ඕගොල්ලොත් සාමාන්‍යයෙන් කෑම ගන්න එක ගැන හොඳට හිතනවා. මම සාමාන්‍යයෙන් මෙහෙම මගේ චීට් ඩේ එකක් කියලා තියෙන්නේ බ්ලොග් එක කරන දවසට පොය දවසට යාළුවොත් එක්ක වෙන කොහරි ගියොත් ඒරෙන්න මම නිකන් මැනලා කරලා තමයි කන්නේ. හරිද? ඉතින් ඒක මට කියන්න ඕනේ කොහොම හරි අපි දැන් හවස් වේගෙන යන්නේ රැයට බත් කන්න බෑ වගේ. අද ඒකෙන්ද අපි රැයට කන්න මොන හරි පොඩි දෙයක් හදාගමු. මේකට අපිට ඕනි වෙනවා සැමන් අල ලුණු දාලා හදාගත්ත මේ වගේ මික්ස්චර් එකක්. ලේසිම හදාගන්න පුළුවන් ෂෝක් කරනවා. Is this keyboard going? Yeah, I was thinking, James May, sue me, my son.